ආයුබෝවන් ඔබ එක්වන්නේ නිවුස් ෆස්ට් රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමග. ප්‍රථමයෙන් සිරස්තල. සැලසුම් සහගත ආර්ථික ප්‍රතිපත්ති නිසා ලෝක ආර්ථික අර්බුද හමුවේ ශක්තිමත්ව සිටීමට හැකි වූ බව ජනපති කියයි. හෙජින් ගනුදෙනුව පිළිබඳ ලන්ඩන් අධිකරණ තීන්දුවට එරෙහිව තෙල් සංස්ථාවෙන් අභියාචනයක්. ශ්‍රේෂ්ඨාධිකරණයේ දුන් තීන්දුව ක්‍රියාත්මක කළේ නම් මෙවැනි තත්ත්වයක් ඇති නොවන බව විෂයභාර ඇමති කියයි. ජාතික පද්ධතිය ආරක්ෂා කිරීම සඳහා වරින් වර විදුලිය විසන්ධි කිරීමට සිදු වූ බව ඇමති චම්පික රණවක පිළිගනී. සැලසුම් සහගත ආර්ථික ප්‍රතිපත්ති නිසා ලෝක ආර්ථික අර්බුද හමුවේ ශක්තිමත්ව සිටීමට ශ්‍රී ලංකාවට හැකි වූ බව ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිතුමා එසේ පැවසුවේ අරලියගහ මන්දිරයේ අද පැවති උත්සවයකදී. රාජ්‍ය බැංකුවක් විසින් තෝරාගනු ලැබූ කළමනාකරන පුහුණු පත්වීම් ලාභීන් 227 දෙනෙකුට ලිපි ප්‍රදානය කිරීම වෙනුවෙන් මේ උත්සවය පැවැත්වුණා. ඔවුන්ට සුබ පැතූ ජනාධිපතිතුමා ඉල්ලා සිටියේ රට අපේක්ෂා කරන දේ දීමට නොපැකිලිව ඉදිරිපත් වන ලෙසයි. තම සැලසුම් සහගතව ගියපු ඉඳ තමයි අවුරුදු 30ක් අපිට දිනා ගන්න බැරිව තිබුණු යුද්ධයක් අපි ජයග්‍රහණය කරේ. අපේ ආර්ථිකය ගොඩනගන්න සැලසුමක් අනුව අපි කටයුතු කරපු නිසා තමයි අපිට පුළුවන් වුණේ මුළු රටේම ලෝකේම ආර්ථිකය කඩා හැලෙන වෙලාවේ මුළු ලෝකේම ආහාර හිඟයක් ඇති වෙලා ආහාර අර්බුදයකට එද්දී ඩොලරය කඩා වැටලා මිල ඉහළ ගියවලා තෙල්වල ප්‍රශ්න ඇති වෙච්ච වෙලාවලදී අපිට අපේ ආර්ථිකය වටන්න නැතුව ගෙනියන්න අපිට පුළුවන්කම ලැබුණා. මේ අතර පසුගිය වසරේ 5 වැනි වසර ශිෂ්‍යත්ව විභාගයේ සමත් වූ සිසුවියන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් සේවා නියුක්තයින්ගේ බහර අරමුදල රුපියල් මිලියන 70ක් අද රාජ්‍ය බැංකුවකට ප්‍රදානය කළා. යුරෝපයේ ආර්ථිකය කඩාවැටීමට ඉඩ ඇති බවට වන වාර්තා මේ දිනවල පළවෙමින් තිබෙනවා. නිවුස් ෆස්ට් මේ සම්බන්ධයෙන් නිරන්තර අවධානයෙන් යුරෝපා ආර්ථිකය පිළිබඳව සවිස්තර වාර්තාවක් ඉදිරි දින කිහිපය තුළ බලාපොරොත්තු වන්න. ජාතික පද්ධතිය ආරක්ෂා කර ගැනීම සඳහා පසුගිය දිනවල වරින් වර විදුලිය විසන්ධි කිරීම සිදු වූ බව විදුලි බල හා බලශක්තිය අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා පවසනවා. අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අමාත්‍යවරයා අවධාරණය කළේ දිගුකාලීන තත්ත්වයක් නොවන බැවින් ඒ පිළිබඳව ජනතාව දැනුවත් කිරීමට නොහැකි වූ බවයි. පසුගිය වසර 30ක සාමාන්‍ය වර්ෂාපතන අගය සමග ගත් කල මේ වර්ෂයේදී ජල විදුලි බලාගාර ආශ්‍රිත වර්ෂාපතනයේ 70%කින් අඩු වී ඇතැයි විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය පවසනවා. අමාත්‍යාංශය සඳහන් කළේ ජූනි මාසයේ අවසාන වන විට ජල විදුලි බලාගාර ආශ්‍රිත විදුලිය උත්පාදනය ගිගාවොට් පැය 350ක් දක්වා පහත වැටී ඇති බවයි. නිසා අපිට සම්පූර්ණයෙන්ම දැන් තාප විදුලියට යොමු වෙන්න වෙලා තියෙනවා. තාප අපේ කෙරවලපිටියේ යුගදන බලාගාරය ඒ වගේම පුත්තලම ලක්විජය බලාගාරය අපේ ගල්ලංගුරු බලාගාරය අලුත් බලාගාරයක් මේ බලාගාර දෙකට පුළුවන් අපේ දෛනික බලශක්තිය අවශ්‍යතාවයෙන් 40%ක් පමණ ලබා දෙන්න. ඒතර මේ බලාගාර දෙක අක්‍රිය වෙනවා කියන්නේ අපිට මේ විදුලි බල පද්ධතිය බලශක්තිය ලබා දෙන්න නොහැකි තත්ත්වයක් ඇති වෙනවා. අවාසනාවකට මේ යන්ත්‍රවල ඇති වෙච්ච ගැටලුව තමයි ඇති වුනේ. ඒ ගැටලුව ඇති වුණාම අපිට පද්ධතිය බේර ගන්න සිද්ධ වුණා. අවස්ථාවෙන් අවස්ථාවට ඒ බල පද්ධතියේ තැන් වලින් විදුලිය විසන්ධි කරන්න නැත්නම් මුළු පද්ධතියම කඩා වැටෙනවා. කලින් දැනුම් දෙන්න ක්‍රමයක් නැහැ. මොකද මේක දිගුකාලීන ප්‍රශ්නයක් නෙවෙයි. ගල්ලංගුරු බලාගාර සම්බන්ධයෙන්ද මෙහිදී අදහස් පළ කෙරුණා. ගල්ලංගුරු බලාගාරය කියන්නේ ඉතාමත්ම සංකීර්ණ බලාගාරයක්. මේ පද්ධති ගොඩාක් තියෙනවා. මේ මුළු ගල්ලංගුරු ව්‍යාපෘතිය තාමත් අපි අතර අරගෙන නැහැ. තාමත් මේක තියෙන්නේ චීන කොන්ත්‍රාත් සමාගම අතේ. ජූනි මාසේ 7 වෙනිදා අපේ ලයින් එකක ඇතිවෙච්ච අබැද්දයක් නිසා අපිට ප්ලාන්ට් එක ෂට් ඩවුන් කරන්න වුණා. නමුත් දැන් අද වෙනකොට මම වකීමෙන් යුතු කියනවා මේ ප්ලාන්ට් එකේ ඉස්සරහට කාදරයක් නැතුව දුවන්න අපිට අවස්ථාවක් ලැබෙනවා. මේ ප්‍රවෘත්ති සාකච්ඡාවේදී අවධාරණය කර සිටියේ ජල විදුලි උත්පාදනයේ සීමා වුවත් අඛණ්ඩව විදුලිය සැපයීමට මේ වන විට පියවරගෙන ඇති බවයි. ස්ටෑන්ඩඩ් චාටර්ඩ් බැංකුව සමග ඇති වූ හෙජින් ගනුදෙනුව සම්බන්ධයෙන් ලන්ඩන් වාණිජ අධිකරණයේ දුන් තීන්දුවට එරෙහිව තමන් අභියාචනයක් ඉදිරිපත් කරන බව ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පවසනවා.
හෙජින් කිවිසුමට අනුව ස්ටෑන්ඩඩ් චාටර්ඩ් බැංකුවට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව ආසන්න වශයෙන් ඩොලර් මිලියන 162ක මුදලක් සහ පොලියක් ගෙවිය යුතු බවට ලන්ඩනයේ අධිකරණයක් ඊයේ තීරණය කළා. ස්ටෑන්ඩඩ් චාටර්ඩ් බැංකුව සමග ඇති වූ ගනුදෙනුව සම්බන්ධයෙන් ලන්ඩන් වාණිජ්‍ය අධිකරණය දුන් තීන්දුවට අදාළ අධිකරණ කටයුතු නීතිපති දෙපාර්තමේන්තුව මගින් සිදු කරන බව ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පවසනවා. අප කළ විමසීමකදී අදාළ බැංකුවේ සමූහ කටයුතු පිළිබඳ බාහිර සංනිවේදන ජ්‍යෙෂ්ඨ කළමනාකරු ෂෝන් ගැම්බල් මහතා විද්‍යුත් තැපෑල මගින් කියා සිටියේ තම ගනුදෙනුකරුවල ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව මෙම නඩු තීන්දුවට ගරු කරනු ඇතැයි විශ්වාස කරන බවයි. මම හෙජින් ගිවිසුම් වලට පුද්ගලිකම විරුද්ධ නැහැ. මොකද හෙජින් ගිවිසුම් වලින් අපිට හැකි වෙනවා අර මිලේ උච්චාවචනය යම් කිසි ප්‍රමාණයකට මේ පහත හෙලා ගන්න. නමුත් ගැටලුව තියෙන්නේ ඒ එළඹෙන ගිවිසුම් අපිට සහ විකුණන්නට යන දෙපාර්ශවයටම සාධාරණ ගිවිසුම් විය යුතුයි. මෙතන වෙලා තියෙන මූලිකම වැරද්ද තමයි මහ බැංකුවේ අධිපතිතුමා කලින් කිව්වා වගේම ඒ කට්ටිය කල්පනා කරේ මිල ඉහළ ගියොත් ඒ ඉහළ යන මිලට වඩා අඩු මිලක් ගෙවලා බේරෙන්නේ කොහොමද කියන එක ගැන. ඒ කට්ටිය කල්පනා කරේ නෑ මිල පහළ වැටුනොත් ඒ පහළ වැටෙන මිලේ වාසිය ලබා ගන්න කොහොමද කියලා. දැන් අලුත් ඉන්න සංස්ථාවේ සභාපතිවරයා මේ ගැන දන්නේ නැහැ කියන එක පිළිගන්න පුළුවන්. අලුත් ඉන්න ඇමතුමා මේ ගැන දන්නේ නැහැ කියන එක පිළිගන්න බෑ. මොකද මේ හෙජින් ගිවිසුමට අනුමැතිය ලැබුණේ කැබිනට් එකෙන් 2007 ජනවාරි මාසේ 24 වෙනිදා. අත්ත වශයෙන්ම මේක තල්ලු කරේ ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිතුමා කියන එක කිසි වෙලාවක අපිට මේ අමතක කරන්න බෑ. එදා කටුනායක රොෂෙන්ගේ මරණය සම්බන්ධයෙන් පොලිස්පතිතුමා ගෙදර ඇරියන. පෙට්‍රෝල්ට වල වතුර තිබිච්ච නිසා ඛනිජ තෙල් අමාත්‍යාංශයේ ලේකම්තුමා ගෙදර ඇරියන. මේ විපත්තියට මේ වග කියන්න ඕනේ මහ බැංකුව අධිපතිතුමාත් ගෙදර අරින්න ඕනේ. ඊළඟට දැන් එතුමා පත් කරලා තියෙනවා හම්බන්තොට ගේන්න මේ පොදු රාජ්‍ය මණ්ඩල තරඟාවලිය. ඒකට වියදම් කරන්න සූදානම් වෙලා ඉන්නවා මුළු රටේ ආදායමෙන් 3 කාලයකට වඩා ප්‍රමාණයක් පළවෙනි ඇස්තමේන්තුවට අනුව. එතකොට මේවත් වැරදුනොත් කවුද මේවට වග කියන්නේ? ඉතින් ඒ නිසා මේ නාස්තිය කරපු මිනිසුන්ට පැනලා යන්න දෙන්න කිසි විදියකටත් ඉඩ තියන්න එපා කියලා මම සුසිල් ප්‍රේමචන්ද්‍ර මහත්තයාගෙන් සහ ආණ්ඩුවෙන් ඉල්ලා හිටිනවා. කවුරු හරි බලධාරියෙක් මේ වගකීම් බාරගත්තද? නෑ, කිසිම වගකීමක් කවුරුවත් බාරගත්තේ නෑ. සම්පූර්ණයෙන්ම ශ්‍රී ලංකා ආණ්ඩුවට බාර ගන්න උනා. අපේ භාණ්ඩාගාරයෙන් මේ වන්දිය ගෙවන්න ඕනේ. මේ ගෙවීම ගෙවන්න ඕනේ. භාණ්ඩාගාරයට මුදල් හොයන්න අනේ අහිංසක මහජනතාව අපිට පටවනවා. පෙට්‍රල් ගහපු මිනිස්සුයි පෙට්‍රල් ගහපු නැති මිනිස්සුයි මේ හැමදෙනාම මෙහි වගකීම බාර අරගෙන කොටස්කාර වෙලා වන්දිය ගෙවන්න වෙනවා. අවුරුදු දෙකකට ඉස්සෙල්ලා අපි උසාවි ගියේ මේ හෙජින් සූදුව වැරදි කියලා පෙන්වන්න. එදා අපට චරිත ඝාතනය කළා ඇයි මේ රට වෙනුවෙන් මේවා දේවල් කරන්නේ කියලා කියපු අය අද කෝටි US ඩොලර් මිලියන් 250ක් විතර කියන්නේ කෝටි 2400ක් විතර ඛනිජ තෙල් සංස්ථාවට හරි ලංකාවට ගෙවන්න තිබෙනවා. අහිංසක ජනතාවගේ බදු සල්ලි පාවිච්චි කරගෙන මේ වගේ නාස්තියට යම් අය මේකට වග කියන්න අවශ්‍යයි. අපි සියලු කරුණු සලකලා බලලා අතුරු නියෝග දෙකක් දුන්නා. පළවෙනි නියෝගය තමයි අපි මේ නියෝගයක් කළා ඛනිජ සංස්ථාවට මේ ගිවිසුම් මත බැංකු වලට ගෙවීමක් නොකළ යුතුයි කියලා. දෙවෙනි නියෝගය තමයි ඛනිජ සංස්ථාවටත් ඉන්දිය තෙල් සමාගමටත් IOC එකටත් නියෝගයක් කරා ඉන්ධන මිල වහාම ක්‍රියාත්මක කරන පරිදි 125 ඉඳන් ලීටරේ 100ට අඩු කරන්න කියලා. හැබැයි ඛනිජ සංස්ථාව ඒ නියෝග ගන්න ක්‍රියාත්මක කළේ නැහැ. පළවෙනි වතාවට මම හිතේ ලංකාවේ පළවෙනි වතාවට ශ්‍රේෂ්ඨාධිකරණය විසින් දී තිබෙන තීන්දුවක් කැබිනට් මණ්ඩලයේ තම තීන්දුවක් මගින් ප්‍රතික්ෂේප කර ඒ අනුව ක්‍රියා කරන්නේ නැහැ කියලා පැහැදිලි තීරණයක් කරන් තිබුණා. විශාල ගැටුමක් එතන එළිදරව් වෙලා තිබුණේ. මේ தત્ත්වය අවබෝධ කරගත් පෙත්සම් කරුවන් කිව්වා මෙවැනි ගැටුමකට අපි ඉඩ තබන්නේ මේ අපි නඩු දැම්මේ. ඒ නිසා අපි මේ නඩු දෙක ඉල්ලාස් කරගන්නවා කියලා. Even at the COPE discussions in Parliament, of course, I also
raise some questions. පාර්ලිමේන්තුවේදී පොදු ව්‍යාපාර කාරක සභා සාකච්ඡාවේදී හෙජින් ගනුදෙනු වලට අදාළව මම ප්‍රශ්න කිහිපයක් මතු කළා. හෙජින් ගනුදෙනු වලදී සැලකිල්ලට ගත යුතු කාරණා බොහොමයක් තිබුණා. මේගොල්ලෝ සැලකිල්ලට ගෙන තිබුණේ එක කාරණාවක් විතරයි. මම දන්නේ නෑ මේ ගනුදෙනු වලට කොහොම එළඹුණාද කියලා. මේකට අදාළව අධිකරණයේ හමුවේ නඩු පැවරුණා. මේ හෙජින් ගනුදෙනු වලට එරෙහිව ගොනු කරනු පෙත්සමක් මත ශ්‍රේෂ්ඨාධිකරණයේ පවා මැදිහත් වුණා. එතනදී ශ්‍රේෂ්ඨාධිකරණයේ නියෝගයක් ලබා දුන්නා. ඒ නියෝගය පිළිපැද්දා නම් එම අවස්ථාවේදීම මේ ගනුදෙනුවෙන් මිදෙන්න හැකියාව තිබුණා. පසුව හෙජින් ගනුදෙනුව ඉවත් කරගනු ලැබුවේ වෙනත් හේතු නිසායි. කොහොම වුණත් මගේ මතය මේකයි. මේක අයහපත් ගිවිසුමක් හැටියට සලකලා එය අවලංගු කළ යුතු බවට ශ්‍රේෂ්ඨාධිකරණයේ ලබා දුන්නු නියෝගය පිළිපැද්දා නම් අපිට යහපතක් වෙන්න තිබුණා. I think if they stand for that judgment, of course, I think we'd have in a better place. Better. මේක ජාත්‍යන්තර බලපාන තීන්දුවක්. ගෙවීම් පහර හැරියම අපි නායකරුවෙක් බවට පත් වෙනවා. රජයේ විසින් යම් කිසි ගෙවීමක් පහර හැරියොත් කිසියම් හෝ නාය ගිවිසුමක එතකොට සියලු නව ගෙවිසුම් වල ගෙවීම් ක්‍රියාත්මක වෙනවා කියලා. ඒකින්ද එක නායක පහර හැරියොත් අවදානමක් තියෙනවා අනිත් නාය ඔක්කොම ගෙවීම ක්‍රියාත්මක වෙනවා කියලා. ඒකයි එතන තියෙන බානකත්වය. හෙජින් ගණදෙනුව හා ලන්ඩන් අධිකරණ තීන්දුව පිළිබඳව ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිවරයාගෙන් විමසීමට අප අවස්ථා කිහිපයකදී උත්සාහ කළත් එය මෙතෙක් සාර්ථක වූයේ නැහැ.